අයිබුවන්ඩ ජනහිතගේ විරිදු සුරල් ආයිවන්ඩ සුපෙන්වතුන ආයිවන්ඩ හොන් සුපෙන්වතුන මැච්චුවහම හරි පොටි ඇඟට එනවා පොඩි කික් එකක්. මහත්ගියා මැච්ච එකක් බලන්ඩ බලන්නකු බලලා වෙච්ච වැඩි. ගන්තා මන් ලොකු ගන්නක ශ්‍රී ලංකා කියල ගහපු ටීම් එකේ ටීෂර්ට් එක පොළවේ ඉඳලා ගන්තේ අමාරු වෙන ටිකට් පතද ගිරියටින් කෑ ගැහුවට අපට ලැබුණේ පරාජයද බඩගින්නට කෑම කෑවති බහට බීමත් බිව්වා ලොකු ගානක් යට කරලා මං ගිහිල්ලා මැච් බැලුවා. අපේ කට්ටිය එනවා තමයි ආපු ගමන් යලි යනවා. පුළු පිට පොළු ගැලවි ආපු ගමන් යලි එනවා. මේම වෙද්දි දුක හිතිලා සමහරු කෑකෝ ගැහුවා. තව සමහරු බෝතල් ගැන පිටියට දමලා ගැහුවා. එහෙම කරලා මැච් දිනන්න පුළුවන්ද මට සිතුණා. කොළඹ බස් එකේ නැගලා නුවර ඉඳන් මං ආවා. ටීම් එකේ ඇතුළේ අවුල් ඇමති මාමලා කිව්වා. ටීම් එකේ නෙවෙයි ඒක බෝඩ් එකලු අනේ මන්දා. කැබිනට් රැස්වීම් මස්සේ 4-6 ලොකු ඒවා. වැදුනලු ඇමතිලා දාගෙන පුල්ටොස් සහ හෙන්න දුස්රා. ක්‍රීඩකයන් අට ගහලා වැඩක් නෑනේ මල්ලීලා. ගහන්න ඕන නිල දරුවන් නටනේ දැන් එක් වීලා. කෙනෙක් කිව්වා සභාපතිගේ අටුවා ටිප්පණි ටීකා. වෛරයක්ද පිරිමහන්නේ කූල් කැප්ටන් නේද ඔයා. ආපු ගමන් බැට් කෙරුවා 4-7 ඔහු නෙළුවා. කළුවා සමගින් එක් වී පාර්ට්නර්ෂිප් ගොඩ නැගුවා. ඒ වුණාට අනේ මන්ද සනා පුතාන් අසුවා. තෝරගන්නේ කාවද කියලා හිතුණාද මන්දා. අමත් සෙමින් බස් රථයෙන් බැහැගෙන ගෙදරට දිව්වා. බලන්න දෙවෙනිකුනි මම ඉඳලා ගියා මැච් එකක් බලන්න. සන්දුක්කාරේ